right අපි Binance වල register වෙලා account එකක් create කරගෙන ඉමු. ඉතින් මේ වෙනකොට Binance වල register වෙලා නැති කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් මේත් එක්කම account එකක් create කරගන්න. email එකක් හදනවටත් වඩා සරලයි. Binance website එකට ගිහිල්ලා අපිට register වෙන්නයි තියෙන්නේ. මෙතන register ඊට පස්සේ අපිට sign up වෙන්නයි තියෙන්නේ. ඉතින් sign up වෙනකොට ඕගලන්ට email එකකින් හරි එහෙම නැත්නම් phone number එකකින් හරි register වෙන්න පුළුවන්. ඉතින් මුලින් සාමාන්‍යයෙන් අපි email එකකින් register වෙන එක හොඳයි. මෙතනදී මම email එකක් දීලා register වෙනවා. සහ email එකක් සහ password එකක් දෙන්නයි ඔයගලන්ට තියෙන්නේ. account එකක් basically ඔයාලට මේක register වෙන. ඊට පස්සේ අපිට terms and conditions ticks දාලා අපිට account එක create කරගන්නයි තියෙන්නේ. මෙතනින් ඔයාගේ account එක register වෙනවා. ඉතින් ඔයාගේ email එකට verification code එකක් එයි. ඒක ඔයගලන් දීලා මේක email එක confirm කරන්නයි තියෙන්නේ. right? ඉතින් මේකෙන් පස්සේ ඔයාගේ account එක create කරලා ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ ඔයාගේ ID එක verify කරගන්න. ඉතින් ID එක verify කරගන්න ඔයාගේ නමට ඔයාගේ මේ account එක තියෙනවා කියලා confirm කරන එක. ඉතින් මේකට ඔයාගේ ID එක එහෙම නැත්නම් driver license එක passport එක දීලා ඔයාගේ ඇත්තම details දීලා ඔයාලට පුළුවන් මේ account එක verify කරගන්න. අපේ ඊළඟ step එක තමයි මේ account එක verify කරගන්න එක. ඉතින් ID එක verify කරගන්න හොඳම විදිහ තමයි අපි Binance app එකෙන් මේක verify කරගන්න එක. මොකද මේකේ driver license එකේ හරි අපි දාන passport එක ID එකේ මොකේ හරි අපි photo එකක් ගන්න ඕනේ. ඒත් එක්කම ඔයාලගේ facial verification එකක් තියෙනවා කරන්න. ඉතින් මේ දෙක කරන්න mobile app එක තමයි හොඳ. ඉතින් verification එක කරගන්න කලින් මෙන්න මේ app එක Binance app එක ඕගලන් phone එකට install කරගන්න. අපි බලමු ඊට පස්සේ කොහොමද මේක ID එක verify කරන්න කියලා. right අපි create කරපු Binance account එකේ ID එක verify කරගමු. ඉතින් මුලින්ම ඔයාගේ Binance app එකෙන් account එකට log වෙන්න ඔයාගේ login details දීලා email and password. ඉතින් මෙතෙන්දී කලින් වගේම ඔයාගේ email එකට verification code එකක් එයි. මේක දීලා මුලින්ම ඔයාගේ app එකෙන් account එකට log වෙනකොට ඔයාගේ phone එකේ fingerprint option එක තියෙනවා නම් fingerprint on කරන්න නැති කියලා හයි මේ ඔයාගේ app එකට biometric authentication. ඉතින් හැමෝගෙම phones වල මේ දැන් තියෙන නිසා මේක on කරන්න. එතකොට ඔයාගේ account එකට log වෙනකොට හැමතිස්සෙම ඔයාගේ email එකට verification codes එන්නේ නැහැ. කෙලින්ම ඔයාගේ account එකට app එකෙන් log වෙන්න පුළුවන්. මෙතෙන්දී කෙලින්ම ඔයාගේ verification page එකට යයි. මේ page එකේදී ඔයාගේ country එක select කරන්න තියෙනවා සහ මේ වෙලාවේ ඔයා account එක verify කරන්න දෙන්න document එක select කරන්න ඕනේ. ඒ කියන්නේ ID එක, passport එක, driver license එකකින් එකක්. ඉතින් passport, driver license කාට හරි නැත්නම් කෙනෙක්ට පුළුවන් මේක ID එකෙන් verify කරන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. කියන්නේ පරණ ID එක උනත් අලුත් ID එක උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක verify කරන්න පුළුවන්. ඉතින් document එක select කරලා country එක select කරලා මෙතන continue දෙන්න. ඉතින් මෙතෙන්දී ඔයාගේ ID එක select කරොත් ඔයාගේ front ID එකේ front side එකේ back side එකේ දෙකේම photo එක ගන්න ඕනේ. ඉතින් මෙතෙන්දී හරියටම photo එක ගන්න. ඒ කියන්නේ මේ frame එකට හරියටම ID එක තියලා frame එකේ edges වල ගෑවෙන්නේ නැති වෙන්න හරියට photo එක ගන්න. එහෙම නැති වුණොත් ආයිත් ඔයාලට retake කරන්න වෙනවා මේ photo එක. ඊට පස්සේ හරියට photo එක ගත්තට පස්සේ photo එක scan කරලා ඔයාලට okay දෙන්න පුළුවන්. මේ විදිහට දෙපැත්තෙම photo එක ගත්තට පස්සේ ඊළඟට යන්නේ selfie page එකට. ඉතින් ඔයාගේ selfie එකක් ගන්නවා. මෙතෙන්දිත් කලින් වගේම selfie එකේ frame එකේ ඔයාගේ මූණ හරියට තියලා frame එකේ හරියට photo එක ගත්තට පස්සේ ඊට පස්සේ තමයි යන්නේ අර අපි කලින් කතා කරපු facial verification එකට. ඒ කියන්නේ ඔයා ගත්ත selfie එකේ විදිහට මොදාගේ ඇත්ත මුණ තියෙන කියලා මේක verify කරන එක. ඉතින් මෙතෙන්දී මේ app එකෙන් කියන විදිහට ඔයාගේ මූණ දෙපැත්තට හොල්ලලා අනිත් උඩට පල්ලෙහාට හොල්ලලා ඔයාගේ verification එක කරන්න පුළුවන්. මේ කියපු විදිහට ඔයා හරියට කළාට පස්සේ ඔයාට ඒ notification එකක් verification completed කියලා. ඒ කියන්නේ ඔයා කරපු process එක completed. හැබැයි තාම ඔයාගේ verification එක pending. ඒ කියන්නේ විනාඩි 10ක් 15ක් ඇතුළත ඔයාගේ account එක verify වුණාද නැද්ද කියලා ඔයාට notification එකක් එනවා, email එකක් එනවා. ඉතින් මේක තමයි අපේ basics verification එක ID එක verify කරනකොට. ඉතින් මම හිතනවා හැමෝටම තේරෙන්නේ නැති. ඒත් එකම account එක verify කරලා app එකට log වුණාට පස්සේ ඔයාලට app එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන user option එකට ගිහිල්ලා account එක verify වුණාද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. account එක verify වුණා නම් verified badge එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Binance app එක මුලින්ම install කරනකොට ඔයගලන්ට Binance Lite version එක විදිහට තමයි app එක install වෙන්නේ. ඉතින් මේ Lite version එක off කරලා ඔයාලට පුළුවන් Binance Pro version එකට switch වෙන්න. මොකද ඒක තමයි හොඳම version එක අපිට Binance app එක use කරන්න. ඉතින් මේ Binance app එක පාවිච්චි කරන විදිහ ගැන, මේකෙන් අපි cryptocurrency trade කරන විදිහ ගැන,
ඉස්සරහට අපි වෙනම වීඩියෝ එකකින් කතා කරනවා. දැනට මේ ඇප් එක අපිට අවශ්‍ය උනේ ID එක වෙරිෆයි කරගෙන ඇප් එක මේ විදිහට තියන්න. ඉස්සරහ වීඩියෝ එකෙන් අපි ගැන කතා කරමු. ඉතින් මම හිතනවා මේ දේවල් ටික තේරෙන්නේ නැති මේ වීඩියෝ එකේ කතා කරපු මොන හරි ඩවුට් එකක් තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මැසේජ් එකක් දෙන්නත් පුළුවන්. ඉතින් ඉස්සරහට තියෙන අපිට Binance platform එක ගැන ඉගෙන ගන්න සහ ඉස්සරහට තව cryptocurrency ගැන ඉගෙන ගන්න. එහෙනම් අපි යමු අපේ ඊළඟ වීඩියෝ එකට.